කොහොමද? කට්ටිය හොඳින් ඉන්නවද? අපි දැන් මාසයක් විතර මේ ක්වොරන්ටයින් එකේ ඉන්නේ. ගෙදරට වෙලා ඉන්නේ. මේ හොඳයි ඉතින් කරදරයක් මොකුත් නැහැ. හැම දෙයක්ම හොඳට කන්න බොන්න ඉන්නවා. අපි සමාදානෙන් ඉන්නවා. හැම දෙයක් හොඳට කන්න බොන්න හම්බ වෙනවා. මේ එන්න ඉතින් තී බලනවා සන්තෝෂෙන් ඉන්නවා මේ මොකොත් හොඳට ජීවිතය ගත වෙලා යනවා. ඔව් මේ ඕගොල්ලෝ කොහොමද හොඳින් ඉන්නවද? හොඳයි. එහෙනම් ඉතින් මේ අයි තව වෙලාව දවසක ඉතින් හම්බෙමු. අපි නම් ඉතින් හොඳින් ඉන්නවා. ඔව්. කරදරයක් නැහැ මොකොත්. ඔව්. මේ සන්තෝෂෙන් දවස ගෙවිලා යනවා. ඔව් ඔව්. එහෙනම් හම්බෙමු ඈ. හොඳමයි ඔක්කොමල්ලට ආයිබෝවන් ඈ. What the fuck? Oh, to the moon! Oh, hell no! Oh my God! Wow! You are bad. I am your dad. गीला होगा ये वो देखिए गीले गीला बाजार के हैंडिया ममई गमे चंडिया वाल बहिन हवस गम वटे मावत कल हैंगिला मुकद छोटी नंगिला पुलिस लाले लाला लाले लाला लाले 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 लाला